ඇඳලනි. මොකෝ මේ? නෑ බං. පොඩි කේස් එකක් පට්ටු වුණා. ඒ? අපේ නෝනා ගෙදර ගියා. ඔය ගෙදර ගියා කියලා හිතලා අර නරක මේ එකක් බැලුවා. අදම මෝස්ට් බෙට් එක එකතු වෙන්න. ගේම් ගහන ගමන් විතරක් නෙමෙයි. ඔයා කැමතිම ස්පෝර්ට් එක බලන ගමන් සල්ලි දිනන්න දැන් ඔයාට පුළුවන්. පල්ලෙහා තියෙන ප්‍රොමෝ කෝඩ් එකෙන් ජොයින් වෙන අයට welcome bonus එකක් එක්ක ෆ්‍රී ස්පින් 250ක්ම ලැබෙනවා. මේ දැන්ම මෝස්ට් බෙට් එක එකතු වෙලා ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා ලබා ගන්න. ඔයාට එන ඕනම ප්‍රශ්නයකට දවස් 7ේම පැය 24ම උදව් කරන්න අපි ලෑස්ති. එහෙනම් ඔයාගේ පර්ස් එකත් සල්ලි වලින් පුරව ගන්න. ඉක්මනටම මෝස්ට් බෙට් එක එකතු වෙන්න. සෝනේ අක්කට මේ වල නරකයෝ බලලා නරකයා. මේක ගෙදර ගිහිල්ලා නෑනේ. බස් එක නෑ කියලා ආය ආවා. ඔහො. ඉතින් එකපාරට ගේ ඇතුළට ආවා. මට දැන් කරගන්න දෙයක් නෑ. ටීවී එක ඔෆ් කරගන්න විදියක් නෑ. මම සාමාන්‍ය විදියට හැසිරුණා. අනේ ඊට පස්සේ මොකෝ වුනේ? එයාට සැක නොහිතෙන විදියට මං හැසිරුණා. අධ්‍යාපන වැඩසටහනුත් තියෙනවනේ නේ. හොඳ අධ්‍යාපනයේ. මං අධ්‍යාපන වැඩසටහනක් බලනවා වේ. වෙනස් නොවී හිටියා ඒක දිහා බලන්. මම ගල් ගැහුවේ නෑ. ඊට පස්සේ? ඊට පස්සේ කියන්නේ දැන් ඕන නැති වීඩියෝ එක කොහොම යනවා? අව ඊට සක්කන් නොකර එයා සාමාන්‍ය විදියට ඉන්නවා. ආ මුදලාලි පොඩි වෙනසක්වත් පෙන්නුවේ නෑ. මං වෙනසක් පෙන්නුවේ නැති වුණාට එයාට වෙනස පෙනිලා බං. පොඩි වෙනසක්? පොඩි දෙයක ලොකු වෙනසක්. චේ නරකයා..